හරිද? අද පොඩි වීඩියෝ එකක් කරන්න කියලා හිතුවා. හරිද? අද කරන්නේ මොකද්ද? cash flow statements කියන lesson එකේ පොඩි වීඩියෝ එකක් තමයි ගන්න. හරිද? හරි ගොඩක් කට්ටිය මේක රික්වෙස්ට් කරලා තිබ්බස මේ වීඩියෝ එක කරන්න කියලා. cash flow statement එකෙන් ගානක් කරන විදිහ කියලා දෙන්න කියලා. හරිද? ඒකයි අද මේ වීඩියෝ එක කරන්න කියලා හිතුවේ. හරිද? අද මම කරන්නේ වල 2013 A level cash flow ගාන. හරිද? ඒක මම direct indirect දෙකෙන්ම කරලා පෙන්නනවා. හරිද? හරි. එතකොට ඒකට ඒ ගානයි ඒ ගානට අදාළ වෙන operating activities, investment activities, financial activities. ඕකට මේවා බෙදෙන විදිය. හරිද? බෙදෙන විදිය මම මේ PDF එකේ දාලා තියෙනවා. හරිද? හරි. ඒතකොට මේ PDF එකේ link එක මම Google Drive එකේ upload කරලා ඒකේ link එක මම description එකේ දාලා තියෙන පල්ලෙන්. හරිද? හරි. ඒක අනිවාර්යයෙන්ම download කරගෙන ඉවරලා මේ වීඩියෝ එක බලන්න ඔයාලා. හරිද? හරි. එහෙනම් අපි යමු වීඩියෝ එකට. හරි guys. ගාන ගන්න එක නිසා පොඩි දෙයක් කියන්න තියෙනවා. හරිද? මම කරන පොඩි class එකක් 2021 2021 batch එක. හරිද? ඇත්තට මේ ක්ලාස් එක ගන්න මම අමාරුවේ වැඩ ඉන්න කට්ටියට. හරිද? හරි. ඒ කට්ටියට පුළුවන් නම් join වෙන්න. Saturday and Sunday තමයි තියෙන්නේ 7 pm to 10 pm. හරිද? හරි. ඒ ක්ලාස් එක join වෙන්න තව 2022 23 batches වල classes කරනවා. හරිද? මේන්ම මම කියන්නේ අමාරුවේ වැඩ කෙනෙක් ඉන්නවනම් මේ වීඩියෝ එක බලන්න. හරිද? 2021 batch එකේ ඉන්න කෙනෙක්. හරිද? හරි. අනිවාර්යයෙන්ම ක්ලාස් එකට join වෙන්න පුළුවන් නම් මොකද සෑහෙන වැඩක් කරගත්තා. හරිද? ඒකෙන් මෙතන failure ඉන්න කට්ටියව pass වෙන level එක තමයි යන්නේ. කියන්නේ ලේසයින් ලෙවල් එකට ගන්න පුළුවන්. හරිද? හරි. දැන් ඔයාලට cash flow statements කරන්න කලින් හරිද? මේකේ තියෙනවනේ methods දෙකක් අඳුර ගන්න. ඒ කියන්නේ methods දෙකක් තියෙනවා. හරිද? හරිද? එතකොට methods දෙකෙන් කොයි method එකද කරන්න ඕනේ කියලා අපි අඳුර ගන්න ඕනේ. හරිද? තේරුණාද? ඒකනේ අපි පළවෙනිම කරන්න ඕනේ. හරිද? හරි. එතකොට සමහර ගණන් වල methods එක දීලා තියෙනවා මේකෙන් direct එකෙන් කරන්න මේකෙන් indirect එකෙන් කරන්න කියලා. හැබැයි සමහර ගණන් වල දෙන්නේ නැහැ. හරිද? හරි. එතකොට කොහොමද අපි මේ direct indirect මේක කරන්න ඕනේ කියලා අපි අඳුර ගන්න. මෙන්න මෙහෙම අඳුර ගන්න. හොඳට අහගන්න. දැන් ඔයාලට සමහර ගණන් එනවා. දීලා මොකද්ද? income statement එකයි statement of financial position එකයි. හරිද? හරි. statement of income statement එකයි statement financial position එකයි දීලා ආවම ඒ වගේ ගණනක් ඔයාලට පුළුවන් මොකද්ද? direct සහ indirect දෙකෙන්ම කරන්න. හරිද? direct and indirect දෙකෙන්ම කරන්න පුළුවන් කොහොමද? ඔයාලට income statement එක and income statement and statement of financial position. හරිද? මේ දෙකම දීලා තියෙන කාරණා මේ ගාන direct indirect දෙකෙන්ම කරන්න පුළුවන්. හරිද? හරිද? ඊට පස්සේ මොකද්ද? මේ ගාන සමහර ගණන් එනවට statement of financial position එක විතරක් දීලා. හරිද? හරිද? මේ වගේ ගණනක් આવොත් ඔයාලට මොකද්ද වෙන්නේ? මේක ඔයාලට කරන්න පුළුවන් මොකද්ද? indirect එක විතරයි. තේරුණාද? මේක කරන්න පුළුවන් indirect method එක විතරයි. හරිද? තේරුණාද? අන්න එහෙම තමයි method එක හොයාගන්න. සමහර ගණන් වල නම් method එක කියනවා මේකෙන්ම කරන්න කියලා. හැබැයි සමහර ගණන් යනවා method එක කියන්නේ නැතුව. හරි. ඒතකොට අපි දැනගන්න ඕනේ අපි මොන method එකෙන්ද කරන්න යන්නේ කියලා ගන්න. හරිද? හරි. එහෙම තමයි මිඩින් එක මේ method එක හොයාගන්න. හරිද? හරි. අපි දැන් යමු ගන්නට. හරි. අද මම කරන්නේ මොකද 2013 cash flow ගන්න. හරිද? හරි. 2013 cash flow සම් එක තමයි කරන්නේ. හරිද? හරි. එතකොට අපි ඉස්සෙල්ලාම මේ ගාන direct method එකෙන් tool කරගමු. හරිද? columns එන්නේ දෙකයි. හරිද? columns එන්නේ දෙකයි. method එක තමයි මේ ගානේ කරන්න යන්නේ. හරිද? අපි දැන් මම මේ ගාන direct method එකෙන් indirect method දෙකම කරලා පෙන්නනවා ඔයාලට. හරිද? ඒතර මේ ගානේ මම ඉස්සෙල්ලාම කරන්නේ මොකක්ද direct method එක. හරිද? හරි. එතකොට මේ වගේ cash flow statement rule කරන columns දෙකකින්. හරිද? columns දෙකේ rule කරලා මොකක්ද කරන්නේ? පළවෙනි rule එක ලියන්නේ මොකක්ද? business එකේ name එක. හරිද? කුමුදු PLC. කුමුදු PLC. Cash flow statement for the year ending 31/3/2013. උඩින්ම ලියන්න වෙන්නේ නැත්නම් direct method කියලා. right? හරි. එතකොට ඉස්සරහම මේ format එක වෙන්නේ මෙහෙමයි. operating activities හරිද? cash flow from operating activities, interest paid, income tax paid. මෙතනින් එනවලු මොකද්ද මේ දෙක මෙතනින් අඩු කරාම එනවා මොකද්ද net cash flow from operating activities.
cash flow from operating activities හරිද ඊට පස්සේ මොකක්ද දෙන්නවට topic එක දාගෙන මොකද investments activities හරිද investment activities financial activities කියලා වල දාන්න topic එක financial activities යටින් වල ලියන්න මේක ඉඳ දීලා මොකද්ද net cash flow for the year cash and cash equivalents as at opening date එක හරිද as at 1/4/2012 cash and cash equivalents as at 31st/3/2013 හරිද මම ආයෙත් කියනවා මොකද්ද මම මේ කරන්නේ 2013 cash flow summary තමයි කරන්නේ හරිද හරි ගන්නවල පළවෙනි ඇස්මන්ට් එක හරිද all purchases and sales are on credit basis ඒ කියන්නේ දැන් මේ business එකේ ඔක්කොම sales and purchases වෙන්නේ credit basis එකට හරිද හරි ඒතර credit basis එකට sales and purchases කරද්දී අපට මේ cash flow sum වල ඔක දුන්න ගමන් ඔයා direct method එකෙන් කරනවා නම් ගාන ඔයා මොකක්ද දිහාද බලන්න ඕනේ ඔයාට statement of financial position එකේ දීලා තියෙන trade receivable and trade payable balances දිහා තමයි ඔයා බලන්නේ හරිද හරි එතකොට ඔයාලා පේනවාද මෙතන trade receivable balance එකක් දීලා තියෙනවා opening trade receivable opening balance එකක් දීලා තියෙනවා කීයක්ද ආ ගහගන්න ඒතර workings වල හරිද workings වල ගහගන්න working account එක trade receivables කියලා හරිද trade receivables කියලා ගහගන්න opening balance එක දාගන්න කීයද 1200යි හරිද closing එක දාගන්න කීයද 1500යි හරිද so මෙතනට BBF කරලා මේක අහලා තමයි මෙන්න මෙතන BCD වෙන්නේ නේද හරිද ඇයි මම මේ asset පැත්තේ මේ debit පැත්තේ දැම්මේ මොකද මේ account එකේ type එක මොකක්ද ගත්තේ මේ account එකේ type එක ඇවිල්ලා asset account එකක් හින්දා හරිද හරි trade receivable කියන්නේ asset account එක නේද හරිද හරි මෙතනක් දානවා 1500 හරිද හරි ඊට පස්සේ මොකද්ද කරන්න ඕනේ අර ගහගෙන නම් මොකද්ද trade payable account එක හරිද හරි trade payable account එකේ type එක මොකද්ද liability හරිද හරි liability කියන්නේ මොකද්ද මේකේ balances එන්නේ credit side එක නේද හරිද ඒක දාගන්නවා මොකද්ද BBF එක opening කීයද 2000 හරිද closing BBF එක කීයද 1500 හරිද මේකෙන් ඉඳන් මෙන්න මෙතන BCD එනවා කීයක්ද 1500 හරිද හරි ඊට පස්සේ මොකද්ද වෙන්නේ දැන් අපිට මේ ගානේ දීලා තියෙන ඉන්කම් ස්ටේට්මන්ට් එකේ දීලා තියෙන sales වල සම්පූර්ණම ගාන මෙතන trade receivable account එක ඇතුළේ දාන්න ඕනේ නේද මොකද මේක business එක ඔක්කොම sales කරනවා නේද නේ credit sales තමයි ඔක්කොම ගන්න හරිද එතකොට මෙතන sales කියලා දාන්න ඕනේ කීයක්ද 7200 හරිද අතන මෙන්න මෙතනට තව purchase කියලා දාන්න ඕනේ නේද amount එක අපිට මේ ගාන කිසිම තැනක වල දෙන්නේ නැහැ purchase එක directly හරිද ඔයාලා දෙන්නේ මොකද income statement එකේ sales cost of sales gross profit නේද හරි එතකොට ඔයාගේ මේ purchase එකේ තියෙන මොකක් ඇතුළේද purchase එකේ තියෙන මොකක් ඇතුළේද cost of sale එක ඇතුළේ නේද හරිද එතකොට ඔයාලා ආයෙත් working එක ගහන්න යනවා මොකද්ද cost of sales කියලා cost of sales හරිද හරි cost of sale එක ඇතුළේ තියෙන මොකක්ද ඔයාගේ opening inventory එක හරිද purchases හරිද ආයෙත් නම් මොකද්ද minus closing inventory right closing inventory තියෙනවා හරිද හරි එතකොට ඔයා මෙතන or statement of financial position එකේ වාට දෙනවා මොකද්ද opening inventory එක closing inventory එක නේද හරි ඒක කරලා මෙන්න මෙතන දාගන්න ඕනේ හරිද කීයද 1000යි 1000 closing inventory එක 1400 හරිද closing inventory 1400 හරිද හරි එහෙනම් දීලා වාට cost of sale එක දෙනවා කීයද 4200 cost of sale එක දෙනවා හරිද හරි ඊට පස්සේ දැන් ඔයා කොහොමද මෙතන ඉඳන් මේ purchase එක හොයන්න හොඳට බලා ගන්න මේ අර මෙන්න මෙතනින් හරිද මෙන්න මෙතන මම ඉරක් ගන්න ගහලා කියන්නේ මොකද්ද cost of goods available
available for sale හරිද available for sale එතකොට මෙතනින් දැන් ඔයා මෙන්න මෙතනනේ amount එක හොයන්න ඕන හරිද ඒ amount එක හොයන්නේ කොහොමද ඔය මෙතන තියෙන amount එක මෙන්න මේ 1400 අඩු කරන් තමයි මේක එන්නේ නේද කියලා දෙන දැන් මේ උඩ ඉඳලා අනිත් පැත්තට යට ඉඳලා උඩ යන්න ඕනේ ඔයා දැන් හරිද මේ බලන්න ඔය මෙතන තියෙන amount එක මේක අඩු කරන තමයි මේක එන්නේ එහෙනම් මේකට මේක එකතු කරන්න මෙන්න මෙතන amount එක වඩේනවා නේද කීයක් දෙන්නේ එතකොට 5600 කියලා amount එකක් එනවා හරිද හරිද 5600 එකේ මෙන්න මේක 1000 එකේ ඩිෆරන්ස් එක ගන්න දැන් මේ බලන්න මේ ඔය දැන් මේක 1000 එකයි මේකයි ඇඩ් කරාම තමයි 5600 එන්නේ නේද ආ එතකොට මෙතන purchase එක එන්නේ කීයද එතකොට 4600 නේද එතකොට මේ purchase එක තමයි ගන්න මෙන්න මෙතන 4600 දාන්නේ හරිද හරි ඊට පස්සේ අපි මේ account එක ගහගත්තේ මොකටද දැන් මොකද ගහගත්තේ මොකටද මේකෙන් වෙන අපිට cash inflow එක සහ outflow එක හදන්න නේද හරිද හරි දාන්න හොඳට අහගන්න දැන් මේ cash flow statements කියලා අපි මේ ගහන්නේ මොකද්ද අපි මේ තනිකර ගහන්නේ මොකද්ද cash control account එක හරිද cash control account එක මොනවද තියෙන්නේ cash inflow and outflows විතරනේ හරිද ඒ කියන්නේ සල්ලි එනවා සල්ලි යනවා විතරයි තියෙන්නේ හරිද හරි එතකොට මේ cash flow statement එකම ගහන්නේ cash control එකම statement එක ඔය එකක් තමයි අපි ගහන්නේ හරිද හරි එතකොට අපිට ඕනම දෙයක් සල්ලි එන දේ සහ සල්ලි යන දේ නැත්නම් cash inflow එක and outflow එක විතරයි අපිට අදාළ වෙන්නේ මෙතන තේරුණාද relevant වෙන්නේ හරිද හරි එතකොට අපි දැන් මේ account එක ගත්තේ මොකටද මෙතනින් අපි trade receivable වලින් හම්බෙන සල්ලි ගන්න අපි trade papers වල ගෙවන සල්ලි ගන්න ගන්න නේද හරි එතන අපි මේ account එක balance කරලා ගමු මේ බලන්න මේ account එක balance කරලා හොඳට බලා ගන්න මේ වැඩි පැත්තේ total එක ගන්නවා හරිද මේ දෙක එකතු කරාම ආවෙන්නේ කීයක්ද 6600 මේ පැත්තට වදා ගන්නවා දාලා මෙන්න මෙතන difference එක ගන්න මේ 6600 ෙන් 1500 අඩු ගන්න. එතකොට 5100යි 5100 දාන්න මොකද්ද cash කියලා හරිද? එතකොට cash කියලා එන්නේ මෙතන දැම්මේ අපි. දැන් trade payables වලට අපි සල්ලි කිව්වම මොකක්ද වෙන්නේ? cash control එක credit වෙනවා නේද? credit වෙලා මොකද්ද? trade payable account එකට ඔක debit වෙනවා නේද? හරිද? එහෙමයි අපි ඒක ගත්තේ හරිද? එතකොට ඒක ඇවිල්ලා මොකද්ද අපේ? operating activity එක නේද? හරි. මම දැන් ඉස්සර කියන්නම් මේ activity එකට දාන එක අපි හොයාගන්නේ කොහොමද කියලා. හරිද? හරි. මෙයා ගන්න ඒකද? මේ operating activity එකේ ඉන්නේ මොනවද කට්ටිය activities ටික inventory related items තේරුණාද inventory related activities ටික තමයි inflows ටික තමයි ඔයාගේ මේ operating activities එකට ඉන්නේ හරිද ඒතර investment related activities ටික තමයි ඔයාගේ මොකද්ද investment activities එකට එන්නේ හරිද investment related ටික තමයි investment activity එකට එන්නේ හරිද ඒතර financial related එකට එන්නේ මොනවද equity and debt related activities ටික තමයි වාගේ මේ financial activity එකට එන්නේ. හරි කට්ටිය. එතන මේ activity එක බෙදන විදිහ තමයි මම දැන් ඉස්සෙල්ලා කිව්වේ. හරිද? ඒතර activity එක බෙදන විදිහ මම මේ ඒකට related item set එක. හරිද? item set එක මම මේ ප්‍රශ්නේ කරන්න කලින් ඔයාලට මම PDF එක link එකක් දාලා තියෙනවා Google Drive එකට. හරිද? ඒක download කරගෙන බලන්න. ඒක දීලා තියෙනවා මේවා බෙදන විදිහ. ඒ කියන්නේ මේ investment operating activities එකට එන්නේ ඒවා, investment activities එකට එන්නේ ඒවා, financial activities එකට එන්නේ ඒවා. හරිද? හරි. ඒකේ ඔයාලට බලලා මේකට ඕනා මතක තියාගන්න නැත්නම් ඒක idea එක ගන්න පුළුවන්. හරිද? හරි. එතකොට දැන් අපිට මේ trade papers වල අපි සල්ලි ගෙවුවාම හරිද? මේක ඇවිල්ලා අපේ මොකද්ද? operating activity එකක් නේද? තේරුණාද? ඒතර operating activity එකේ ඇවිල්ලා cash outflow එකක් නේද? හරිද? ඔයාලා ඉන්නේ තුන මොකද්ද? cash paid to trade payable right කීයද 5100 හරිද ඔක cash outflow එකක් ඉඳලා අපිට බ්‍රැකට් කරනවා හරිද හරි ඊට පස්සේ මොකක්ද තියෙන්නේ අපි දැන් බලන්න ඕනේ මෙතන trade receivables වලින් අපිට cash හම්බෙච්ච ගන්න cash received වෙච්ච ගන්න හරිද මේ බාන එක හොයන විදිහ මේ ආගේ 1200 and 7200 ඇඩ් කරාම එනවා මෙතන 8400 හරිද 8400 වා අනිත් පැත්තේ දානවා 8400 හරිද? එතකොට මෙතන ඩිෆරන්ස් එක ගන්නවා කීයද? ඩිෆරන්ස් එක ගන්න කීයද? කෑෂ් කියලා 6900 මේකත් අර වගේම තමයි. හරිද? අපිට trade receivables එකෙන් කෑෂ් හම්බ වුණාම කෑෂ් රිසීව් වුණාම අපේ කෑෂ් කන්ට්‍රෝල් account එක ඩෙබිට් වෙලා එයාගේ මේ T account එකට මොකක්ද වෙන්නේ? ක්‍රෙඩිට් වෙනවා. හරිද? හරි. එතකොට 6900 එතනට අපිට debtors එකෙන් සල්ලි හම්බෙලා තියෙනවා. හරිද? හරි. එතකොට අපි ඒක දානවා මොකද්ද? cash received from trade receivables right here 6900 හරිද හරි ඒතර පළවෙනි ඇඩ්ජස්ට්මන්ට් එකෙන් වෙන්න තියෙන සෙට් එක තමයි මේ ඩිරෙක්ට් මෙතඩ් එකට අනුව ඔන්න ඔය ටික හරිද
බලන්න දෙවෙනි ඇඩ්ජස්ට්මන්ට් එක මොකක්ද කියන්නේ කියලා. on 1/4/2012 company issued 10,000 shares for 1,000. හරිද? හරි number of shares ගන්න තමයි දෙන්නේ 10,000 shares කියලා. එතකොට ඒක issue කරපු share price එක තමයි දෙන්නේ මොකද්ද? total price එක දෙනවා කියලා 1,000 කියලා. හරිද? හරි. ඕක දුන්න ගමන් ඔයාලට මොකද්ද cash flow statements වල බලන්න ඕනේ. ආද දිලා statement of financial position එකේ තියෙන orders stated capital balance එක and returned earnings balance එක තමයි ඔයාලා දැන් බලන්න ඕනේ. හරිද? හරි. එතකොට ඔයාලට මේක කරන්න ඔයාලට working එක ගහගෙන නම් මොකද්ද? statement of changes equity එකක්. හරිද? ඔයාලා ගහගන්න පොඩ්ඩක් statement of changes equity එකක්. හරිද? statement of changes in equity. හරිද? right? හරිද? මේක දිනා මාත් columns දෙක. ඔයාලා ගානේ දීලා තියෙන columns ටික විතරක් දාගන්න. මේ original stated capital and retained earnings. හරිද? හරි මේක ඔයාලා පටන් ගන්න මොකද්ද? opening balance එක නේද? balance as at 1/4/2012 යටින් තියෙන මොකද්ද? total comprehensive income and යටින්ම තියෙන මොකද්ද ඔයාලට? closing balance එක නේද? balance as at 31/3/2013. හරිද? හරි ඊට පස්සේ ඔයාලා මේ ගානේ opening and closing balances ටික දෙනවනේ. ඒතකොට ඉතිලා තියෙන opening and closing balances ටික වදා ගන්නවා මේ බලන්න මේ 13,000 තියෙනවා අර opening balance එක original stated capital වල. ඒතකොට closing balance එක වල දිනනවා කියද 14,000. right? එතකොට මේ බලන්න මේ දැන් share issue එකක් වුණාම කට්ටිය මොකක්ද වෙන්නේ මෙතන අපිට? original stated capital එක වැඩි වෙනවා නේද? මේ බලන්න මේ 10ක් දැන් මෙතන වැඩි වෙනවා නේ share issue කියලා. තේරුණාද? එහෙනම් මේ share issue එකකින් ඉඳන් නේද කට්ටිය ඔයාලා මෙතන opening තිබ්බ 13,000 closing 14,000ක් වුණේ. හරිද? හරි. එතකොට ඒක අපි හරිද? එතකොට share issue කියන්නේ මොකද්ද කට්ටිය? දැන් share issue කිව්වම මෙතන share issues ටිකක් තුනක් තියෙනවා නේද? මොකද්ද? public share issue, right share issue, capitalization of reserves. හරිද? හරි. ඒකෙන් එතකොට මෙතන වෙලා තියෙන public share issue එකක් right share issue එකක් නේද? හරි. එතකොට අපි මේ දෙකේ මොකක්ද කියලා හරියම දන්නේ නැහැ. ඉතින් නිකන් අපි share issue කියලා දැම්මා. හරිද? හරි. එතකොට මේ share issue එකක් වුණාම මොකද්ද වෙන්නේ? අපිට ඒකෙන් දැන් cash inflow එකක් and outflow එකක් තියෙනවද කියලා දැන් අපි බලන්න ඕනේ. හරිද? හරි. එතකොට මෙතන public share issue එකක් right share issue එකක් කරගෙන අපිට මෙතන cash inflow එකක් තියෙනවනේ. කීයක්ද? මොනවද වෙන්නේ? cash වැඩිනවා නේද? හරිද? දැන් මෙතන cash control එකට මේ 1000 එක debit වෙලානේ මේ original stated capital එකේ credit වෙන්නේ. හරිද? මොකද මේකනේ capital කියන්නේ. හරිද? හරි. එතකොට මෙතන ඉතින් cash inflow එකක් තියෙනවා අපිට නේද? මේ බලන්න මේ. ඔයතර financial activity නේද? මොකද ඒක ඇවිල්ලා equity related ඉඳ. හරිද? හරි. අයිලා කියන්නේ මොකද්ද? cash received from share issue කියලා දා ගන්නවා inflow එකක් කීයද 1000 right හරි බලන්න ඊට පස්සේ වල දීලා තියෙන මොකද්ද කියලා ඊළඟ ඇඩ්ජස්ට්මන්ට් එක බලන්න මම කට් කරනවා හරි guys බලන්න වල third ඇඩ්ජස්ට්මන්ට් එක part of a land was sold for 4,300 on cash the part of a land sold කියන්නේ මොකද්ද මේ property plant equipment එක විකුණලා තියෙන හරිද ඒ කියන්නේ disposal එකක් නේද හරිද හරි disposal එකක් වගේ මේ disposal කියන වචන දැක්ක ගමන් හරිද මෙන්න මේ working එක ගහ ගන්න ඕනේ හරිද හරි මොකක්ද මේ working එක ගහ ගන්න මොකද්ද selling price equal cost equal accumulated depreciation equal bracket කරන්න එක හරිද එතන මෙතන ඊටත් ගහලා ගන්න දෙවෙනි කොලම් එකට මෙන්න මෙතනට එතන ගන්නවා මොකද්ද carrying amount එක කියලා හරිද carrying amount හරිද එතන මෙතනින් වාට එනවා මොකද්ද disposal profit එකද loss එකද කියලා අපි දන්නේ නැහැ හරිද හරි ඊට පස්සේ මොකක්ද මේ දීලා තියෙන එක fill කරන්න ඕනේ හරිද හරි මේ බලන්න දැන් වාට මෙතන land එකේ statement of finance portion එක බලුවම වාට land එකේ cost එකට opening and closing balance එකක් දෙනවා නේද? හරි. බලන්න ඒතකොට ඔයා ගහගන්න account එක මොකද්ද? land account කියලා. land account කියලා ගහගන්න. මේ account එකේ මොකද්ද කට්ටිය asset account එක නේද? හරිද? එතකොට මේ land එක වගේ මොකද්ද account එක? cost එක. හරිද? මේ land එක ගහන්නේ cost එක. හරිද? හරි. land එකේදී cost එක කිව්වා carrying amount එක කිව්වොත් දෙකම එකයි. මොකද land එක depreciate වෙන්නේ නැහැනේ. හරිද? හරි. එතකොට බලන්න මෙතන තියෙනවා මොකද්ද? දාගන්න opening land එකේ cost එක කීයද? තියෙනවා 9,000 හරිද? 9,000 තියෙනවා opening land එකේ cost එක 9,000 තියෙනවා.
right closing cost එක දෙනවා කීයක්ද 5000 හරිද එතන BCD වෙනවා එකම 5000 හරිද හරි ඊට පස්සේ මොකද්ද වෙන්නේ මේ බලනවා දැන් මේ account එක balance කරලා බලන්න 9000 මෙන්න මෙතන credit side එකට තමයි difference balance එකක් එන්නේ හරිද මේ බලන්න 4000 වෙනවාට credit side එකට හරිද හරි මේ බලන්න දැන් ඔයා මේක මේ credit side එක land account එකේ balance එකක් එනවා කියන්නේ මේක අඩු වෙනවද වැඩි වෙනවද කියලා දැන් බලන්න ඕනේ හරිද මේ බලන්න මේ land කියන්නේ මොකද්ද asset account එක asset account එක credit side එකට ගාණක් එනවා කියන එක balance එක අඩු වෙනවා නේද එහෙනම් දැන් ඔයා හිතන්න land account එක අඩු වෙන තියෙන අවස්ථාව මොනවද කියලා හරිද තේරුණාද මෙතන depreciation nan land එක කොහමද නේද හරිද තව මොනවද land එක අඩු වෙන තියෙන අවස්ථාව මොනවද ඒක revaluation loss එකක් එන්න ඕනේ නැත්තම් මොකක්ද වෙන්න ඕනේ disposal එකක් එන්න ඕනේ හරිද අපි දැන් revaluation කරේ නැහැ නේද land එක නේද එහෙනම් ඔයා මෙතන disposal loss disposal කියලා දාන්න හරිද disposal කරපු cost එක හරිද අතන මෙන්න මේක මොකක්ද වෙන්නේ මෙන්න මෙතන කට්ටිය මේ cost එක එනවා මේ disposal කරපු cost එක මේ 4000 එක මෙන්න මෙතන දාන්න හරිද හරි ඔයාලට එතකොට මේ ඇඩ්ජස්ට්මන්ට් එක දෙන්නේ මොකද්ද මේක විකුණපු ගාණ තමයි දෙන්නේ කීයද 4300 right 4300 තමයි දෙන්නේ හරිද හරි එතකොට මේ accumulated depreciation කියන්නේ මොකද්ද කට්ටිය මේක විකුණන දවසේ වෙද්දී මේ land එක ගත්ත දවසේ ඉඳලා මේ විකුණන දවස වෙනකන් depreciate වෙලා තියෙන ගාණ හරිද එතකොට මේ land එක depreciate වෙනවද කියලා නැහැ නේද එතකොට land depreciate වෙන්නේ නැතිනම් අපි ආවතට ඉරක් ගන්නවා හැබැයි ඔය depreciate වෙන මොකක් කරේ set එකක් මෙතන වික් කරන්නේ එහෙම මෙතන ඔක ගත්ත දවසේ ඉඳලා මොකද්ද මේ මොකද්ද disposal එක කරන දවස් වෙනකන් depreciate වෙලා තියෙන ගාන මෙන්න මෙතෙන් අඩු කරනවා. අඩු කරලා තමයි මේකෙන් මේක අඩු කරලා carrying amount එක විකුණන දවසේදී වටිනාකම හොයාගන්න වෙන්නේ. හරිද? හරි. හැබැයි මෙතන land එකේ වගේ නෑ නේද නේද? මේ බලන්න. land එකෙන් වල බිඳුවෙන් depreciate වෙන්නේ. ඔක disposal කරන දවසේදී වටින් කීයද? 4000 ම තමයි නේද? හරිද? ඒ 4000 එක එකයි මේක දැන් disposal කරලා විකුණන ගානත් දැන් ඒවා compare කරනවා. හරිද? compare කරලා බලනවා disposal profit එකද loss එකක්ද කියලා. හරිද? හරි එහෙම බලමු මොකද මොකක්ද ඉන්නේ මෙතන disposal profit එකක් නේද කීයද 300 එනවා disposal profit එකක් හරිද හරි ඔයාලට මේ working එකම company accounts කරද්දි use කරන්න පුළුවන් හරිද තනිකර මේ working එකම තමයි company accounts කරද්දි මම use කරන්නේ හරිද හරි ඊට පස්සේ බලන්න මොකද්ද කරන්න තියෙන්නේ අපිට දැන් මේක හරහා අපිට අහුණු cash inflow එක සහ outflow එක අපිට මෙතන දාලා cash flow statement එකට හරි එතකොට මේක හරහා අහුණු cash inflow එක මොකද්ද කට්ටිය මේ බලන්න මේ 4300 එක නේද හරිද මේක අපිට cash inflow එකක් වුණා නේද මේ එතකොට ආයෙත් දාන්න මොකද investment activities එකේ හරිද මේ බලන්න ලියන්න cash receipts from disposal of land හරිද disposal of land කීයද 4300 මෙතන inflow එකක් තියෙනින්ද plus කරන්න ඕනේ හරිද හරි ගන්න. ඒතර මම මේ accumulated depreciation on office equipment කියන account එක ගත්තා මොකද? එයාට අදාළ වෙන depreciation එක හොයන්න. හරිද මේ? accumulated depreciation of office equipment හරිද? හරි. එතකොට මෙතන මේ account එක ඇවිල්ලා මොකද්ද? negative asset account එක. හරිද? හරි ගන්න. දැන් ඔයාලට මෙන්න මෙහෙම කතාවක් තියෙනවා. හරිද? දැන් මම ඉස්සෙල්ලා කිව්වනේ මේ office equipment සමහර වෙලාවට සමහර ගණන් වලට carrying amount එක දෙනවා. carrying amount එක කියන්නේ මොකද්ද? වටිනාකමට නේ ඒතකොට අපි account එක ගන්නනේ. ඒතර වටිනාකමට ගහද්දී carrying amount එක ඇතුළේ ඔයාලට හැමතිස්සෙම office equipment එකේ depreciation අයින් කරලා ඔක්කොම අපි මේ account එකට දාන ඔක්කොම carrying amounts හරි. හරිද? 2020 ගානේ ආවේ එහෙම carrying amounts ගන්න. හරිද? හරි. එතකොට මෙතන දැන් cost එකට ගැහුවා මොකක්ද දෙන්නේ මේ බලන්න මේ cost එකට ගැහුවාම accumulated depreciation account එක වෙනම ගන්න ඕනේ. හරිද? හරි වෙනම ගහලා ඒ account එක තමයි depreciation part එක හොයන්න ඕනේ. හරිද? මේ බලන්න එතකොට මේ මොකක්ද වෙන්නේ කියලා. මෙතනදී ඒක credit side එක දාගන්න opening balance එක දීලා තියෙනවා කීයක්ද? credit side එකට opening balance දීලා තියෙනවා කීයක්ද? 1600 එතකොට closing balance එක දීලා තියෙනවා කීයක්ද? closing balance එක දීලා තියෙනවා කීයක්ද? 2400 හරිද? 2400 මෙන්න මෙතන BCD වෙනවා හරිද? 2400 හරිද? හරි දැන් අපි මේ account එක balance එකක් මොකද දෙන්නේ බලන්න මේ බලන්න 2400 හරිද? අර මෙතෙන් එනවා කීයක්ද? අර මෙතෙන් එනවා කීයක්ද? හරිද? ඔයාලා මෙතන එනවා කීයක්ද? 800ක් එනවා මොකද්ද? depreciation එක නේද? depreciation expense එක නම මෙයාගේ මේ අවුරුද්දේ කීයද? 800ක්. හරිද? හරියට පළවෙනි expense එක කරන ඕන දෙක මෙච්චරයි. ඒ කියන්නේ depreciation එක 800 එතකොට මොකක්ද දාන්න ඕනේ? operating activities මෙතන දාද්දි මම operating expenses දාද්දි මම කියන්නේ කරන විදිය. හරිද? දැන් depreciation හොයාගත්ත විදිහ තමයි මම කිව්වේ. හරිද?
ඊළඟ ඇඩ්ජස්ට්මන්ට් එක මොකක්ද කියන්නේ කියලා. On 31st April 2013, office equipment of 4,000 was brought on cash. හරිද? හරි. ඒ කියන්නේ මොකද්ද? office equipment එකක් මෙයාලා දැන් බිස්නස් එකට ගෙනල්ලා. හරිද? හරි. ඒතර ඔය කිව්ව ගමන් බලන්න මොකද්ද කට්ටිය? office equipment එකේ දීලා තියෙන cost එක දීලා තියෙන balances දෙක බලන්න ඕනේ. හරිද? හරි. ඒතකොට account එකක් ගහගන්න මොකද්ද? account එකක් ගහගන්න මොකද්ද? office equipment account එක ගහන්න මොකද්ද cost එකට හරිද හරියට පස්සේ මොකද්ද account එක ගහන්න ඕනේ accumulated depreciation on office equipment හරිද හරි දාලා මොකද්ද මෙතන දීලා තියෙන balances ටික වල දැන් දාගන්න මේ office equipment එකේ opening balance එකට cost එක දෙනවා කීයක්ද 4000 හරිද 4000 දෙනවා හරිද तर closing එක දෙනවා කීයක්ද closing balance එක දෙනවා කීයක්ද 8000 හරිද closing balance කාඩ් දෙනවා 8000 හරිද හරි මේ බලන්න මේ opening තිබ්බ එකේ opening 4000ක් තිබ්බ closing එකේ 8000 නේ කොහොමද දෙනවා අර ගත්ත 4000 එකත් එක්ක නේද මේ බලන්න මේ account එක balance කරොත් මෙන්න මෙතන difference amount එකක් තමයි එන්නේ ඒතකොට 4000 debit වෙනවා කියන්නේ මේ office equipment account එකේ balance එක මොකක්ද වෙන්නේ වැඩි වෙනවා. ඒකට හේතුව මොකක්ද? මේ office equipment කියන මොන type account එකක්ද? asset type account එකක් හින්දා. ඒතකොට මේ වැඩි වෙන එක මොකක්ද? අර සල්ලි වලට ගත්ත එක. ඒතකොට මෙතන දානවා cash කියලා. හරිද? ඒතකොට මේක cash control account එකට credit වෙලා මෙන්න මෙයාගේ මේ account එක තමයි debit වෙන්නේ. හරිද? හරි දැන් මේකෙන් හින්දා අපිට තියෙන මෙතන cash flow statement එකේ තියෙන මොකක්ද? inflow එක. outflow එකක් නේද? investment activities එකේ cash outflow එකක් තමයි අපිට මේ 4000 තියෙන්නේ. හරිද? ඒතකොට දාන්නවා මොකද්ද? cash purchases of office equipment හරිද කීයද 4000 නා බ්‍රැකට් කරන්න මොකද ඒක අපිට cash outflow එකක් හින්දා හරිද අපි දැන් කරන්නේ අන්තිම ඇඩ්ජස්ට්මන්ට් එක මොකක්ද කියන්නේ කියලා බලන්න an interim dividends of 500,000 was paid during the year interim dividends කියන මොනවාද කට්ටිය dividend paid නේද හරි dividend paid කරාම මොකද්ද ඔය changes පිටින් වෙන්නේ මේ බලන්න ඉතින් කියන්නේ මොකද්ද interim dividends හරිද නැත්තම් dividend paid right so ඒක කරාම මොකද්ද වෙන්නේ වාගේ 500,000 වාගේ return earnings වලින් අඩු වෙනවා නේද ඔන්නම 500,000 අඩු කරගන්න හරිද අඩු කරලා මොකද්ද කරන්න ඕනේ මෙතන දීලා තියෙන opening balance එක දාන්න දැන් මේ දීලා තියෙන opening balance එක කීයද මෙතන return earnings වල 4000 ගාන දීලා තියෙනවා නේද 4000 දීලා තියෙනවා එතකොට closing balance වල කීයක් දීලා තියෙනවද 4200 දීලා තියෙනවා එතකොට මෙන්න මෙතන difference amount එකක් එන්න ඕනේ නේද මොකද්ද මෙතන difference amount එක අපි කියන්නේ profit after tax එක නැත්තම් net profit එක නේද අර company cost එකයි net profit එක අරන් ගිහලා මේ total commission income එක ලින්ගා මෙතන දානවානේ හරිද ඒතකොට ඒක වගේ මෙතනත් එන්න ඕනේ හරිද දැන් බලන්න මේ 4000ක් තිබ්බ එකට 500ක් අඩු වුණාම මෙතන වෙන්න ඕනේ නම් 4200ක් වෙන්නේ නැහැ නේ 3500ක් නෙවෙන්නේ හැබැයි එන අනිවාර්යෙන් මෙන්න මෙතන difference amount එකක් තියනවා නේද එහෙනම් මෙතන return earnings වල වෙන කිසිම දෙයක් නෙවෙයි නැහැ නේද transactions එහෙනම් මේ ඉන්නේ අනිවාර්යයෙන්ම PAT එක ඒතර මේක ගන්න කොහොමද මෙන්න දීලා තියෙන closing එකෙන් අඩු කරලා තියෙනවා එකතු කරලා තියෙනවා අඩු කරා තේරුණා ඒ කියන්නේ 4200 එකට 500 plus කරා 4000 එක minus කරා හරිද හරි එහෙම කරාම ඔය amount එක එනවා කීයද PAT එක 700 rupees කියලා හරිද PAT එක එනවා කීයද 700 rupees කියලා හරිද මේ ආවේ මොකද්ද ආට මේ ආවේ මොකද්ද PAT එක තමයි ආවේ profit after tax එක නැත්නම් net profit එක තමයි ආර මෙතනින් ආවේ හරිද හරි එතකොට ඒක අපි හොයාගත්තා අපි ඉස්සරහට ඔක ඕන වෙයි හරිද හරි කට. ඒතකොට මේක හරහා අපිට තියෙන දැන් මේ අපි මේ transaction එක මේ additional information නැත්නම් මේ interim dividend එක හරහා ඔයාලා මෙතෙන් තියෙන cash outflow එකද inflow එකද කියලා බලන්න බෑ නේද අපිට. ඒක නේ අපිට මේන් අදාළ වෙන්නේ. මේ බලන්න මේ දැන් interim dividend එක ගෙවුවම අපේ financial activities එකේ මොකක්ද වෙන්නේ cash outflow එක. හරිද? ඒතකොට ලියන්නවා මොකද්ද? dividend paid නැත්නම් interim dividends කීයද? 500,000 වා බ්‍රැකට් කරන්න හරිද හරි කට ඒකෝල අපි දැන් ඇඩ්ජස්ට්මන්ට් ටික ඔක්කොම ඉවරයි මේ ඩියර් මෙතඩ් එකෙන් කරද්දී හරිද දැන් අපිට තියෙන උඩින් නම් ගානේ බලන් ඉන්න දාපු සෙට් එක දාගෙන යන්න හරිද හරි බාන ඉස්සරහම එන්න ඕනේ විතර ඉන්කම් ස්ටේට්මන්ට් එක හරිද හරි ඉන්කම් ස්ටේට්මන්ට් එකට සේල්ස් එක අපි අදාළ තැන දානවා මොකද සේල්ස් එක අදාළ තැන ට්‍රේඩ් රිසිවබල් account එක හරිද cost of sale එකත් අපි එකකින් අදාළ දේවල් ටික ගත්තා හරිද purchase ගත්තා නේ එකද gross profit එක දිනවා ඒක ඔයවත් දාන්නේ නැහැ ඩියර් මෙතඩ් එකේදී
gain on sale of land තියෙනවා කීයද 300. ඒකත් අපිට දැන් මේක තමයි direct method එකෙන් කරද්දී ඒක අදාළ වෙන්නේ නැහැ. එන්න ඊට පස්සේ තියෙනවාට මොකද්ද? depreciation කියලා වල තියෙනවා. හරිද? depreciation කියලා බිලින් එකේ ඔෆිස් ඉක්විප්මන්ට් එකේ තියෙනවා මේ 800යි 500යි කියලා. හරිද? හරි. ඒතකොට ඒක මම 800 දැන් එන විදිය වල මම පෙන්නුවා. හරිද? දැන් ඕනනම් මම බිලින් එකේ එන විදිය පෙන්නන්නම් මේ බලන්න. බිලින් එක ගහගන්න accumulated depreciation කියන account එක නේ. accumulated depreciation on building කියන account එක ඔයාලා ගහගන්න. හරිද? ඒක දාගත්තාම මේකල මොකද negative asset account එකක්. හරිද? එතකොට මේකට වල තියෙනවා මොකද්ද BBF එක කීයක්ද? BBF එක තියෙනවා කීයක්ද ඔයාලට? බිල්ඩින් එකේ 4500. හරිද? එතකොට closing එක ඔයාලට තියෙනවා කීයක්ද? 5000. හරිද? 5000 closing එක තියෙනවා. හරිද? 5000 closing එක තියෙනවා. මේ account එකෙන් balance එකක් දානවා වල මේ ඉන්නේ මොකද්ද කියලා මේ 500 මෙතන දෙන්නේ කීයක්ද? 500 එන්නේ depreciation එක නේද? හරිද? තේරුණාද දැන් උතන depreciation එක නමර කෙලිම ඔය ගාන දීලා තියෙනවා. හැබැයි සමහර ගණන් වෙනවා depreciation එක දෙන්නේ නැතුව. හරිද? එහෙම දෙන්නේ නැතුව ආවම මෙන්න මේ account එක අරවල හවන්න ඕනේ. ඒකම account එක ගහලා ගගින් එක පෙන්නුවේ. හරිද? හරි. ඊට පස්සේ දැන් ඒක හරව දැන් ඔයා මොකද්ද මෙතන දානකොට cash inflow එකක්ද outflow එකද? ඒක නම් අපිට අදාළ වෙන්නේ නේද? හරිද? දැන් ඔයාලා මොකද්ද? depreciation එක දෙනවාට කීයද? 500යි building එකේ office equipment එක 800යි. ඔක යටින් වාට දෙනවා මොකද්ද? other expenses කියලා දෙයක් නේද? කීයක්ද? 1000ක වාට other expense එකක් දෙනවා. හරිද? හරි. එතකොට දැන් ওই තුන අරන් ඔයා මොකද්ද කරන්න ඕනේ? ඔයා මෙතන ලියන්න ඕනේ මොකද්ද? paid operating expenses කියලා. හරිද? ඔයා මෙතන ලියන්න මොකද්ද? paid operating expenses කියලා ලියන්න ඕනේ. හරිද? හරි. යටින් ලියා ගන්න ඔයාලා මොනවද මේ operating expenses කියන මොනවද කට්ටිය? distribution expense plus admin expense plus other expense එක තමයි මේ operating expenses කියලා කියන්නේ. හරිද? හරි. එතකොට ඒ තුන තමයි operating expenses කියලා කියන්නේ. හරිද? හරි. එතකොට ඒක මම පොඩ්ඩක් මගලා මතකේ ඉඩ නැති හින්දා. හරිද? හරි. බලන්න ඊට පස්සේ වලට මෙතන ඔක්කොම දැන් ඔය depreciation එක ඇවිල්ලා මොකද්ද? 800යි 500යි. හරිද? හරි. මේ දෙක ඇවිල්ලා admin එකේ තියෙන දේ නෙමෙයි. ඒතකොට ඔයාගේ මේ business එකේ administration expenses එකේ දෙක තමයි ඔය දීලා තියෙන්නේ. හරිද? හරි. කොහොම හරි ඔයාලට දැන් මෙතන ඒකයි තව යටින් දෙනවා other expense එකක් කීයද 1000 නේ. ඒතකොට ඔක්කොම 2300ක් වල operating expenses තියෙනවනේ. හරිද? ඒතකොට මෙතනින් දාගන්න කීයද? 2300. හරිද? හැබැයි මේ 2300 ඇතුළේ මේ තියෙන මේ 2300 තියෙන මොකක්ද depreciation එක? හරිද? මේ තියෙන depreciation එක තියෙන්නේ අර 500 800 දෙකම එකතු කරාම. හරි. ඕක ඇවිල්ලා අපිට cash outflow එකක් වෙනවද නැත්නම්? නැහැ. ඒ වගේ දෙයකට අපි කියනවා මොකද්ද? non cash item එකක් කියලා නේද? depreciation ඇවිල්ලා මොකද්ද? non cash item එකක්. හරිද? හරි. එතකොට non cash item එකක් මේකද තියනවා කියන්නේ එහෙම 1300කම එහෙම 1300ක් මේ 2300 ඇතුලේ cash outflow එකක් වෙනවද කට්ටිය? නැහැ නේද? ආයෙනම් ඒක ඔය අඩු කරන්න ඕනේ. හරිද? ආයෙත් ඇත්තටම අර other expense එක රුපියල් 1000 විතරයි වාගේ paid operating expenses එකේ cash outflow එක දෙන්නේ. හරි කට්ටිය. බන්න ඊට පස්සේ වල තියෙන්නේ මොකද්ද? profit before tax එක තියෙනවා නේද? හරි. profit before tax එක අපිට කට්ටිය මේ direct method එකට කරද්දී අපිට ඒක අදාළ වෙන්නේ නැහැ. ඊට පස්සේ එනවාට income tax එක. හරි. income tax එක වල තියෙනවා කීයද 300ක් අවුරුද්දට අදාළ ගන්න. හරිද? හරි. අපි මේ income tax එක මෙතන දාලා හරිනවද? නෑ. අවුරුද්දට අදාළ ගන්න අපි මෙතන දාලා හරියන්නේ නැහැ. අපි මෙතන දාන්නේ මොකද්ද? income tax paid. ඒ කියන්නේ ගෙවපු ගන්න දාන්න. හරිද? හරි. එතකොට ඔතනම ඔක දුන්න ගමන් වань යටින් තියෙනවා පාන්න මොකද්ද? income tax payable කියලා opening balance එකයි closing balance එකයි. හරිද? හරි. ඔක දුන්න ගමන් ඔයා කට්ටිය මොකද්ද ගහන්න ඕනේ? account එක ගහ ගන්න ඕනේ මොකද්ද ඔයාලා? income tax payable කියලා. හරිද? income tax payable කියලා. හරිද? හරි. ගහලා මොකද්ද කරන්න ඕනේ? දාන්න opening balance එක BBF එක මේක ඒතකොට liability account එකක් මේ වෙලාවට income tax payable කියන්නේ. හරිද? ඒතකොට අදාළන්නේ කීයද? 600. opening balance එක closing එක දාන්න කීයද? 300. හරිද? closing එක දාන්න කීයද? 300. ඒක හරහා මෙන්න මෙතන BCD කරන්න කීයක්ද? 300. හරිද? හරි. ඒතකොට අවුරුද්දට අදාළ ගන්න තියෙනවා නේද කට්ටිය රුපියල් කීයද? 300. හරිද? හරි. ඒ 300 මොකද්ද වෙන්නේ එතකොට? ඔය profit or statement එකේ නැත්තම් අද company income statement එකේ පොඩි කැලලන්නේ දීලා තියෙනවා. ඒකට මොකද්ද වෙලා තියෙන්නේ 300 debit වෙලා තියෙන්නේ. debit වෙලා මෙන්න මෙතන මෙයාගේ account එකට මොකද්ද වෙන්නේ? ඕක credit වෙනවා. හරිද? තේරුණාද? ඊට පස්සේ මොකද්ද අපිට income tax paid දාන්න හොයන්න යන්නේ මේ බලා ගන්න ඔය විදිහේ. 600 300 එක දුරක් කීයද 900යි. එතෙන් තමයි 900ක්. හරිද? ඒතර මෙතන තමයි difference amount එකක් ගන්න. ඔයා කීයක්ද? 600ක් එනවා. හරිද? ඒතර ඔයාලට මෙන්න මෙතන cash කියලා දාන්න ඕනේ. එතකොට මේක cash control account එකට credit වෙලා මෙන්න මේ account එක තමයි debit වෙන්නේ. හරිද? හරි.
ඒතර ඔයාලට ඔය account එක ගන්න තෝරන නම් මෙන්න මේ නිකන් හොයන්නත් පුළුවන් මේ විදිහට මේ බලන්න එහෙම හොයන විදිය. හරිද? ඔයාලට අවුරුද්දේ මුල වල ගෙවන් තිබ්බ කීයක්ද? රුපියල් 600ක් නේද? අවුරුද්දේ මුල වල ගෙවන් තිබ්බ රුපියල් 600ක්. හරිද? ඔය 600 එකතු කරනවා මේ අවුරුද්දේ ගෙවන්න ඕන සම්පූර්ණ ගන්න. හරිද? 300. හරිද? එතකොට ඒකෙන් ඔයා මොකද්ද? ඒක අඩු කරාම 900ක් යනවනේ. ඒ ඇවිල්ලා ඔක්කොම මේ අවුරුද්දේ ගෙවන් කියන ගන්න. ඒකින් මාතර අවුරුද්ද අන්තිමට තව 300ක් ගෙවන් තියනවා නම් ඒක ඔය අඩු කරා නම් හරිද? ඒක ඔය අඩු කරා නම් ඔයාලට කෙලින්ම එනවා මොකද්ද? 600 300 900 900 300ක් අඩු කරාම ඔයාලට ගෙවපු ගන්න එනවා කීයද? 600ක් ගෙවනවා නම් ඔයාලට එහෙම ගන්නත් පුළුවන්. නැත්නම් මේ account එක ගහලා මෙහෙම හරියට. ඊට පස්සේ එන්න ඕනේ අපි මොකද්ද? statement of financial position එකට. හරිද? හරි. ඊබාන්න කට්ටිය ඒක ඉස්සෙල්ලාම තියෙන්නේ land එක. land එක අපි ගත්තා නේද? අදාළ දැනට. හරි. ඊට පස්සේ තියෙනවා මොකද්ද? building එකේ cost එක. building එකේ cost එකත් අපි ගත්තා. ඊට පස්සේ accumulated depreciation on building එක තියෙනවා. ඒකත් අපි ගත්තා. office equipment at cost එක තියෙනවා. ඒකත් අපි ගත්තා. හරිද? හරි. ඊට බලන්න accumulated depreciation on office equipment තියෙනවා. ඒකත් අපි ගත්තා. ඊට පස්සේ බලන්න inventory එක අපි අදාළ දැනට දැම්මා නේද? direct method එකේදී අදාළ දැනට අපි දැම්මා. හරිද? හරි. ඔය indirect method එකේ වෙනස්කමක් තියෙනවා මම කියන්නම් ඒක. හරිද? ඊට පස්සේ මොකක්ද තියෙන්නේ? trade debtors. හරි trade debtors උත් අපි අදාළ දැන දැම්මා. ඊට පස්සේ ඊළඟ මොකක්ද? cash at bank එක. cash at bank එකේ opening එක දෙනවා කීයද? 500ක්. closing එක දෙනවා කීයද? 1500ක්. හරිද? ඊට පස්සේ මොකද කරන්න ඕනේ මේ balances දෙක? මෙන්න මෙතන දාන්න ඕනේ මේ කීයද? opening එක 500යි. closing එක කීයද? 1500යි. එතකොට ඔයාලා මෙතන net cash flow for the year එන්න ඕනේ කීයද? රුපියල් 1000ක් එන්න ඕනේ. අපි 1000ක් එනවාද කියලා තමයි මේ ගණන හතර දැන් මේ 1000 තමයි වල ගන්න ඕනේ. ඒක තමයි ගාන බැලන්ස් වෙන්නේ. හරිද? හරි. අපි බලමු ගාන 1000ක් එනවාද කියලා. හරිද? හරි. හරි. බලන්න ඊට පස්සේ මොකක්ද තියෙන්නේ කියලා. ස්ටේටඩ් කැපිටල් ඕඩර් ෂෙයා එකක් අපි ගත්තා. රිටර්න් අර්නින්ග්ස් එකත් අපි ගත්තා. ට්‍රේඩ් ක්‍රෙඩිට්ස් එකත් අපි අදාළ දෙන්න ගත්තා. ඉන්කම් ටැක්ස් පේබල් එකත් අපි අදාළ දෙන්න ගත්තා කට්ටිය. හරිද? හරි. ඊට පස්සේ මොකක්ද තියෙනවද මේක බැලන්ස් කරන්න පමණයි. හරිද? මේ බලන්න බැලන්ස් කරන විදිය පොඩ්ඩක්. ඔයාලා මෙතනින් දැන් මෙන්න මේ ටික බැලන්ස් කරනවා. මෙතන ඉරක් ගහගන්න. ගහගෙන මෙතන දෙන්න බැලන්ස් කරලා දානවා මොකද්ද මේ cash flow from operating activities කියන එක දෙන්නේ. හරිද? බලන්න කීයක් දෙන්නේ කියලා. මේක ප්ලස් කරලා අඩු කරාම එනවා කීයද? 800ක්. හරිද? එතකොට මේ ගානට කිසිම තැනක ඉන්ට්‍රස්ට් රේට් කතා කිව්වේ නැහැ. ඒ කියන්නේ එතන බිඳුවයි. 800න් 600ක් අඩු කරාම මෙතන දාගන්න net cash flow from operating activities කියේ 200. හරිද? ඊට පස්සේ මෙතනින් මොකක්ද දෙන්නේ? මෙතනින් 300ක් එනවා මොකද්ද? ඒක ලියනවා අපි මොකද්ද? net cash flow from investment activities. හරිද? investment activities. හරිද? හරි. ඊට පස්සේ මොකද්ද වෙන්නේ? ඊට පස්සේ මෙතනින් වාඩ එනවා කීයක්ද? මෙතනින් එනවා කීයක්ද? මෙතන 10500 කරු ගම වඩන් කීයද? 500ක්. ඕකට අපි කියනවා මොකද්ද? net cash flow from financial activities. හරිද? හරි. ඊට පස්සේ මොකද්ද කරන්නේ? ඔයා මේ 200 මේ 300 එකතු කරනවා. 300 මේ 500 එකතු කරනවා. එතකොට ඔයාලට නම් මොකද්ද? net cash flow for the year එනවා 1000 නේද? දෙකද? 1000යි 500 කරාම 1500 closing balance එක. එහෙම තමයි ගාන balance වෙන්නේ. හරිද? හරි කට්ටිය. දැන් මම ඔයාලට කරලා පෙන්නන්නේ මොකද්ද? cash flow statement එක direct method එකට. හරිද? හරි. එතකොට අපි මේකම indirect එක දැන් කරමු. හරිද? හරි කට්ටිය. දැන් මම අර කලින් direct method එක කරු ගාම දැන් ආයෙත් මම සම්පූර්ණයෙන්ම indirect method එකෙන් කරන්න යන්නේ. හරිද? හරි. මම ඉංග්‍රීසි format එක ගහලා දෙන්නේ. හරිද? format එක ගන්න දී කාලක් කියන්න ඕනේ නැහැ. හරිද? හරි. අපි ගාන බලමු. හරිද? හරි. බලන්න පළවෙනි instrument එකේ මොකක්ද කියන්නේ කියලා. all purchases and sales are on credit basis. හරිද? හරි. එහෙම කියනවා. හරිද? එහෙම කිව්ව ගමන් දැන් මේ direct method එකේදී අපි අතන trade receivable and payable account එක ගහගත්තා. මෙතන indirect method එකෙන් අපි කරද්දී ඔක trade receivable payable account එක අපි ගහන්නේ නැහැ උතන. හරිද? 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 හරි. එතකොට අපි මෙතන trade receivable and payable account එක ගහගන්නේ නැහැ. හරි. එතකොට දැන් මෙතන අපි trade receivable and payable account එක ගහන්නේ නැහැ. හරිද? හරි. එතකොට ඒක වෙනකොට දැන් ඔයා මොකද indirect method එකේ කරන්න ඕනේ? ඔයාලා බලන්න දැන් මෙතන inventory එකයි හරිද? trade receivable එකයි payable එකයි දැන් බලන්න මේ. එතකොට මේ ඒක අපි බලලා මෙන්න මෙතන තමයි ඔක අපි හදන්නේ දැන් මේ බලන්න. ඔයා බලන්න inventory එක. inventory කාඩේ opening තියෙනවා කීයද? 1000ක්. closing තියෙනවා 1400ක්. එතකොට මේ අවුරුද්ද ඇතුළත current asset එකේ inventory එකක් වැඩි වෙලා තියෙනවා නේද? කීයද රුපියල් 400ක්. හරිද? එතකොට මොකද කරන්නේ මේ operating profit before working capital changes එක යටින් ඔයා කරන්න මෙතන current asset එකක් වගේ මොකද වෙලා තියෙන්නේ? inventory කියලා current asset එකක් inventory කියලා කීයද? වැඩි වෙලා කීයද? 400ක්. එතකොට මෙතන current asset එක වැඩි වුණා නම් අපි මෙතන කරන්නේ opposite දේ. හරිද? වැඩි වෙලා නම් අඩු කරා. ඒ current asset එකේ කරන්නේ මේ දේ. හරිද? හරි. ඔහොම බලන්න දැන් මොකද්ද? trade debtors. හරිද? හරි. trade debtors නැත්නම් trade receivables න. බලන්න යාළුවා මොකද වෙලා තියෙන්නේ කියලා කට්ටිය.
ට්‍රේඩ් රිසීවබල් මොකද වෙලා තියෙන්නේ? ඕපනින් තිබ්බ 1200ක් ක්ලෝසින් වෙද්දී 1500ක් වෙලා නේද? එතකොට කරන්ට් ඇසෙට් එකේ ට්‍රේඩ් රිසීවබල්ස් කියන කට්ටිය වැඩිලා දිනක් කීයද රුපියල් 300ක්. ඔක වැඩි වුණා නම් මොකද්ද කරන්නේ? ඔක ඔපොසිට් දෙය අඩු කරා. හරිද? කරන්ට් ඇසෙට් එක කරන්නේ ඔපොසිට් දෙය. හරිද? හරියට බස් බාන්න ඕන මොකද්ද? ට්‍රේඩර්ස් නැත්නම් ට්‍රේඩ් පේබල් එක. බාන්න ඕපනින් තියෙනවනේ කීයද රුපියල් 2000. ක්ලෝසින් වෙද්දී ඔක 1500ක් වෙලා. ඒ කියන්නේ 500ක් අඩු වෙලා නේද? හරි. ඒක මොකද්ද කරන්නේ? කරන්ට් ලයබිලිටි එක අඩු වෙලා තියෙන්නේ මේ බලන්න. ට්‍රේඩ් පේබල් කියලා කීයද? කරන්ට් ලයබිලිටි එක අඩු වෙලා තියෙනවනේ කීයද රුපියල් 500ක්. බලන්න කට්ටිය හොඳට. කරන්ට් ඇසෙට් එකේ වෙලෙන් අපි ඔපොසිට් දෙය කරන්නේ. හැබැයි කරන්ට් ලයබිලිටි එකක් අපි මොකද්ද වුණා? ඒකේ ඒ වෙලා තියෙන දේමයි කරන්නේ. ඒ කියන්නේ මෙතන ඔපොසිට් නෙමෙයි ගන්න 500ක් අඩු වෙන එක මෙතන 500ක් ආයෙත් අඩුම තමයි කරන්නේ. හරි කට්ටිය බලන්න දෙවෙනි ඇඩ්ජස්ට්මන්ට් එක. company issued 10000 shares for 1000 කියලා දිනවා. හරි. මම දැන් මෙතන ටයර් වර්කින් එක ගන්නෙ නෑ. ඔයාලට මේ වීඩියෝ එක බලද්දී වර්කින් එක මෙතන ඩිස්ප්ලේ වෙයි. හරිද? හරි. එතකොට මේ වර්කින් එකට අනුව අපි කලින් ගහපු වර්කින් එක මෙතනට දාලා වෙන්නේ. හරිද? මෙතන ෂෙයාර් ඉෂුවක් වුණා නේද කට්ටිය? ඒක ෂෙයාර් ඉෂුවකින් ඉඳන් අපිට සල්ලි හම්බ වෙනවා නේද? හරිද මේ? මම ඉතින් ලියන්නේ මොකද්ද? cash receipts from share issue කියලා. හරිද? cash receipts from share issue කියලා 1000ක් වගේ ලියන්න. හරිද? හරි. හරි කට්ටිය බලන්න ඊට පස්සේ ඇඩ්ජස්ට්මන්ට් එක. part of a land was sold for 4300 on cash. හරිද? හරි. ඔයාලට පේනවද මේ වර්කින් එක? හරිද? මේ වර්කින් එකේ වෙන්නේ අර කලින් වුණ දේම තමයි මේ. ඒතකොට මේක වේගන එක ආවට මොකක්ද දෙන්නේ තියෙන්නේ? cash inflow එක අපි විතර ලියුවනේ හරි නේද මේ බලන්නේ. cash receipts from disposal of land. හරිද? දාලා මෙතන 4300 inflow එකක් දානවා. හරිද? හරි. ඒතකොට මෙතන මේ වර්කින් එකේ තියෙන disposal profit එක. හරිද? හරි. disposal profit එක කියලා කට්ටිය මොකද්ද? ඒක non cash item එක නේද? හරිද? ඒතකොට මේ non cash item එක මොකද්ද කරන්න ඕනේ? මෙන්න මෙතන adjustment වලින් adjust කරන්න ඕනේ. හරිද? හරි. බලාගන්න ඕනේ. දැන් මෙතන PBT එක කියනවා. PBT එක පස්සේ දාමු. අපි දැන්ට දන්නේ නැහැ. හරි. ඕන බලලා කෙලින්ම දාගමු. බලන්න PBT එක තියෙන්නේ කීයද කියලා මෙතන. front foot tax එකනවල කියන්නේ 1000ක් නේද? මේ 1000 ඇතුලේ කට්ටිය මේක අද ඉන්කම් එකේ මේ disposal profit කියන එක එකතු කරලා නේ තියෙන්නේ. හරිද? හැබැයි එහෙම දෙයක් ඇත්තටම cash inflow එක මෙතන වෙන්න ඕනේද? නැහැ නේද? ආයෙත් ඒ වගේ cash inflow එක මෙතන ඇත්තටම තියෙන්න ඕනේ නැහැ නේද? මොකද ඒක කියන්නේ non cash item. මේක සල්ලි එන්නෙත් නැහැ, යන්නෙත් නැහැ නේද? එහෙනම් මේක මොකද්ද මෙතනින් වෙන්න ඕනේ? මෙතනින් adjust කරන්න ඕනේ. කොහොමද අපි adjust කරන්නේ? මේක ඇතුලේ දැන් මොකද PBT එක ඇතුලේ මොකද්ද ඔක කරලා තියෙන්නේ? එකතු කරලා තියෙන්නේ. හරිද? ඒතකොට මෙතනින් adjust කරනවක අඩු කරන්න ඕනේ. හරිද? ඔය අඩු කරන මොකද්ද? disposal profit කියලා කීයක්ද? disposal profit එක කීයක්ද? රුපියල් 300ක් ඔයා මෙතනින් අඩු කරන්න. මොකද ඒක අඩු කරේ අපි PBT එක ඇතුලේ එකතු කරලා තියෙන හින්දා. හරිද? ඊට පස්සේ නම් මොකද්ද? අපි දැන් මෙතන ඇඩ්ජස්ට්මන්ට් ටික ඔක්කොම කරලා ඉවරයි. ඊට පස්සේ දැන් මේ ඉන්ටර් මෙතඩ් එකේදී එන්න ඕනේ මම මොකද්ද? ඉන්කම් ස්ටේට්මන්ට් එකට. හරිද? හරි. ඉන්කම් ස්ටේට්මන්ට් එකේ සේල්ස් එක අපිට අදාළ නැහැ. කොස්ට් ඔෆ් සේල් එක අදාළ නැහැ. මොකද මම ඒව අදාළ නැහැ කියලා කියන්නේ කට්ටිය. මේ PBT එක දාලා තියෙන එකට ඒව තියෙනවා නේද? තේරුණාද? හරි. ඊට පස්සේ මොකද්ද? gross profit එකට අදාළත් නැහැ. ඔයාලට අදාළ වෙන්නේ මොකද්ද? disposal profit එක අදාළයි. අපි ඒකෙන් අදාළ වෙන දේ කරාමේ. ඕක PBT එකේ තියෙන non cash item එකක්. අපි ඒක දැන් adjust කරලා තියෙන්නේ. හරිද? ඊට පස්සේ තියෙන මොකද්ද? depreciation. දැක්කද? building එකේ office equipment එකේ 500 800 depreciation එක තියෙනවා. දැන් මම direct කරද්දී ඒක පෙන්නනවනේ කොහොමද දෙන්නේ කියලා නේද? හරිද? දැන් මෙතන ආයෙ මම පෙන්නන්නේ 500 800 එන්නේ කොහොමද කියලා. හරිද? හරි. එතකොට මොකද්ද බලන්න? depreciation කියන්නේ non cash item එකක්. ඒක මෙන්න මේ PBT එක ඇතුළේ මොකද්ද කරලා තියෙන කට්ටිය? අඩු කරලා තියෙන administration expense එක ඇතුළේ නේද? හරි. ඒතකොට මේක adjust කරන්න මොකද්ද කරන්න ඕනේ මෙතන? මේක දැන් අඩු කරලා තියෙන කොහොමද adjust කරන්න ඕනේ මේක? එකතු කරන්න ඕනේ. මොකද්ද? depreciation කියලා එකතු කරන්න ඕනේ කීයක්ද? 800යි 300යි එකතු කරලා කීයක්ද? sorry 800යි 500යි කීයද එකතු කරාම එන්නේ ඔයාලට 1300ක්. ඔයා මෙතෙන් අඩු කරලා තියෙන එක adjust කරන්න ඔයා මෙතන එකතු කරන්න ඕනේ. හරිද? හරි කටි. ඊට පස්සේ තියෙනවා මොකක්ද අන්තිමන? an interim dividends of 500 was paid during the year. හරිද? හරි. ඒක දුන්න ගමන් ඔයා මොකද්ද ගහගන්න මේ ඉන්ඩෙක්ස් එකකින් කරද්දී changes of equity එකක් ගහගන්න ඕනේ නේද? හරිද? ඒ changes of equity එකේ මේ return on investment අඩු වෙනව නේද? හරි. ඒ අඩු වෙනවා වගේ මෙතනින් අපිට තියෙන cash outflow එක මොකද්ද? financial activity එක අපිට cash outflow එකක් නේද මේ? දාගන්නවා මොකද්ද? dividend paid. හරිද? නැත්නම් interim dividends. හරිද? interim dividends කියලා කීයක්ද? එතනින් 500ක් ඔයා අඩු කරගන්න. හරිද? හරි. ඒතකොට දැන් මේ කට්ටියට පේනවද ඔයාලට මේ මෙතන මෙන්න මෙතනින් උඩ ගෑනේ cash flow from operating activities එකෙන් උඩ කෑල්ල විතරයි වෙනස් වීමක් තියෙන්නේ. මේ direct එකකින් indirect එක. අනිත් සේරම එකයි. හරිද? direct එකට කරපු ටික මේක කරන්නත් ඕනේ. හරිද? හරි. ඊළඟට මොකක්ද තියෙන්නේ කියලා. On 31st 2013 office equipment of 4000 was brought on cash. හරිද? හරි. මෙතන තියෙන office equipment එක අර purchase කරපු එකනේ. හරි. ඒතකොට ඔයා මෙතන
ගහලා තියෙන මේ බලන්න ඔෆිස් ඉක්විප්මන්ට් account එක මේකේ බලන්න මේ ඕපනින් බැලන්ස් එක 4000ක් තියෙනවා ක්ලෝසින් බැලන්ස් එක 8000ක් තියෙනවා නේද? ඒතකොට ඒක හරහා අපි කරකවල ගත්තේ මේ මොකද තියෙන්නේ 4000 අපි ගත්ත ගාන නේද? ඒතකොට account එක ඇතුලේ තියෙන්නේ. හරි ඉතින් ඒක හරහා අපිට මෙතන තියෙන cash inflow එක තමයි cash inflow එකද outflow එකද කියලා තමයි බලන්න හරිද? හරි. ඒතකොට මේක හරහාවට cash outflow එකක් නේද වෙන්නේ investment activities වල මේ cash purchase of office equipment. හරිද? office equipment කීයද? 4000 නා මොකද්ද? බ්‍රැකට් කරන්න. හරිද? හරි. ඊට පස්සේ මොකක්ද දැන් මෙතන තියෙන profit එක අපි දැන් මෙතන exchange of equity එක අපි දාලා තියෙනවා. හරිද? හරි. ඊට පස්සේ ඉන්නවා statement of financial position එකට. හරිද? හරි. ඒක අපි land එකෙන් ගන්න ඕන දේවල් ටික ගත්තා. හරිද? හරි. ඊට පස්සේ මොකක්ද අපිට ගන්න තියෙන්නේ? බිල්ඩින් එකේ cost එක දෙනවා. බිල්ඩින් එකෙන් ගන්න ඕන දේත් අපි ගත්තා. බිල්ඩින් එක කිසිම දෙයක් වෙන්නේ නැහැ. එතන මේ opening තියෙන්නේ 10000යි, closing තියෙන්නේ 10000යි. ඒ කියන්නේ එතන මුලක් වෙලා නැහැ නේද? හරිද? accumulated depreciation එකක් දැන් අපි depreciation එක ගත්තා. office equipment එකේ cost එක අපි අර purchase කරපු එක ගත්තා. ඊට පස්සේ accumulated depreciation of office equipment එකත් අපි ගත්තා. inventory එකේ වෙන දේ අපි ගත්තා. trade debtors එකත් අපි ගත්තා. cash at bank එක තියෙනවා කීයක්ද? opening එක 500යි, closing එක තියෙනවා කීයද? 1500යි. හරි. ඒතකොට අපි net cash flow for the year ඉන්න ඕන කීයක්ද මෙතන? 1000ක්. අපි බලමු මේක ගන්න අන්තිම 1000ක් එනවා කියලා. හරිද? හරි. ඊට පස්සේ ඉන්නවා මොකද්ද? stated or share capital එකක් දැම්මා. අපි changes of equity එකේ working එකට දැම්මා නේවනේ. return earnings එකේ opening closing balance ටිකත් අපි දැම්මා. trade creditors කියන liability එකත් අපි මෙතන දැම්මා. income tax payable. හරි. income tax payable කට්ටිය මේකත් කරන liability එකක් තමයි. හැබැයි අපි ඒක මෙතන දාන්නේ නැහැ. මොකද ඒකත් මෙතනින් ඔයාලා account එක register කරන්න. දාලා මොකද්ද ගත්තේ? income tax paid amount එක. හරිද? හරි. ඒක ගන්න හරි කට්ටිය. ඊට පස්සේ මොකද්ද? අද එක්ස්පෙන්ස් එක අපිට අදාළ නැහැ. අද එක්ස්පෙන්ස් එක මේක ඇතුළේ තියෙනවා ලස්සනට. ඒතකොට ඒක ඇතුළේ කිසිම non cash item එකක් නැහැ නේ. හැබැයි non cash item එකක් ඒක ඇතුළේ තිබ්බනම් අපි මේක ඇඩ් කරන්න ඕනේ. අපි අපිට කොහෙවත් කියන්නේ ඒක ඇතුළේ තියෙන 1000 තියෙන non cash item එකක් කියලා නේ. ආයෙත් ඒක PBT එකට තියන්න දෙන්න. ප්‍රශ්නයක් නැහැ. යන්න ඊට පස්සේ යටට profit before tax එක තියෙනවා. PBT එක අපි දැම්මා. හරිද? income tax එක අවුරුද්දට අදාළ ගන්න තියෙනවා. හරි. මම දැන් මේ බලන්නේ අද අවුරුද්දට අදාළ ගන්න account එක මම දැන් ගහලා තියෙනවා නේ. හරිද? ඒතර ඒක account එක ඇතුළේ දාලා කරා අපි ගන්න ඕනේ මොකද්ද? income tax paid ගන්න. සල්ලි වලින් කියපුවා නේද? හරි. ඒතකොට income tax paid වලට එනවා කීයක්ද? 600ක් නේද මෙතනින්? හරිද? ඒ 600 ඕන account එක ගන්නත් මෙන්න මෙහෙම ගන්නත් පුළුවන් මේ. හරිද? අවුරුද්ද පටන් ගද්දිවා income tax payable කීයක් ගෙවන් තිබ්බද? අවුරුද්ද පටන් ගද්දිවා 600ක් ගෙවන් තිබ්බා. එතකොට මේ අවුරුද්දට ගෙවන්න ගන්න කියේ 300යි නේ. හරිද? එතකොට 900ක් වෙනවා 900ම අවුරුද්ද අවසානයේ ගෙවන් තිබ්බේ කීයද? 300යි. එහෙනම් මේ අවුරුද්ද ගෙවල් තියෙන කීයද? 600යි. ඔයාලා එහෙම ගන්න පුළුවන්. නැත්නම් account එක ගාලා මම මේ ගහලා දෙන account එක ගහලා දෙන විදිහට ගන්න පුළුවන්. හරිද? හරියට දැන් අපිට තියෙන මේ ගන්න බැලන්ස් කරන්න තමයි. හරිද? හරි මේ බලන්නකො බැලන්ස් කරන විදිහ මේ. ආර මෙතනින් මෙන්න මේ operating profit before working capital changes කියන තැනට amount එකක් ගන්න ඕනේ. කීයද ඉන්නේ බලන්න. ඉතින් මේ දෙක එකතු කරලා මේක අඩු කරන්න. එතන කීයද? රුපියල් 2000ක් එනවා. හරිද? ඒ 2000 මම මෙන්න මේක අඩු කරාම මෙතන එනවා. කියන්නේ cash flow from operating activities කීයද? රුපියල් 800ක් එනවා. හරිද? දැන් ඔයාලට ඉන්දිරේට් මෙතනට ඉන් කරලා ආපු cash flow from operating activities එක මෙතනින් එන්න ඕනේ. තේරුණාද? එතනින් එක වෙනස් අංශයක් එන්න බෑ. එහෙනම් ගාන වැරදි. හරිද? එක මේක આવුත් තමයි ගාන හරි. හරිද? එතකොට මෙතන interest paid කතා මොනවද තිබ්බේ නැහැ. එතකොට net cash flow from operating activities කියලා 800යි 600ක් අඩු කරාම 200යි. හරිද? මෙතෙන් ගන්නවා කීයක් දෙන්නේ? 300යි. ඒකට ලියනවා අපි මොකද්ද? net cash flow from investment activities. හරිද? හරියට පස්සේ මෙතනින් ගන්නවා කීයක්ද? මෙතනින් 500ක් ගන්නවා. හරිද? ලියන්න මොකද්ද? net cash flow from financial activities. හරිද? financial activities. හරිද? හරි. එතකොට මෙතනින් මොකද්ද වෙන්නේ? මේ ටික කොහොම එකතු කරලා මෙතනින් වඩා net cash flow for the year කීයද? 1000 එනවා නේද? මේ 1000 එකේ 500 එකතු කරාම closing එක ඇවිල්ලා 1500. දැක්කද ගානට බැලන්ස් වුණා. හරිද? හරි. හරි කට්ටිය. එතකොට අද මම ඔයාලට කරලා පෙන්නුවේ cash flow statement ගානක් කොහොම direct and indirect වලින් කරන්න කියලා. හරිද? ඇත්තටම මේ ගාන හරහා මට 100%ක්ම මේ lesson එකම කරන්න බෑ. හරිද? මම 175ක වගේ percentage එකකට මම මේ ගාන ඇතුලෙන් කරා save එක. හරිද? හරි. එතකොට ඔයාලට මම හිතනවා මේ වීඩියෝ එක බලන කෙනෙක්ට මේකෙන් සෑහෙන ලොකු අයිඩියා එකක් ගන්න පුළුවන් කියලා මේ cash flow statements ගණන් ගන්න. හරිද? හරි. අනිත් දේ තමයි කියන්න ඕනේ මේ ගාන මේ cash flow statements කියන lesson එක directlyම company accounts කියන lesson එකට කෙලින්ම සම්බන්ධයි. තේරුණාද? ඔයාලා දැන් company accounts 100 බින්දුවේ ඉන්න කෙනෙක් නෑ. ඒ කියන්නේ මොනවත්ම බැයි නා මම නම් හිතන්නේ මේ ගාන වලට කරන්න බෑ කවදාවත්. තේරුණාද? ඉස්සෙල්ලා company accounts කියන එක පුළුවන් වෙලා ඉන්න ඕනේ මේ ගානට.
හරිද? මොකද ඒකේ තියෙන තනිකර වර්ක්ස්ම තමයි අපි මේකට ගහන්නේ. හරිද? තේරුණාද? හරි. එතකොට මේ ගාන මාර්ගයට ප්‍රශ්න තියෙනවා නම් මගේ WhatsApp නම්බර එක නම් description එකේ පල්ලෙහා දාලා තියෙනවා. හරිද? ඒකට අනිවාර්යයෙන් මැසේජ් එකක් දාන්න. මම පුළුවන් වෙලාවට ඕන තරම් reply කරනවා. හරිද? ඕන කෙනෙක් මැසේජ් එකක් දාන්න මට කිසි ප්‍රශ්නයක් නැහැ. හරිද? ඒතර ඕනම ප්‍රශ්නයක් අහන්න මගෙන්. හරිද? හරි මම කලින් කිව්වා වගේ අමාරු වෙන්න කෙනෙක් ඉන්නවා නම් මේ වීඩියෝ එක බලලා හරිද? මම අර කිව්වා fast track batch එකේ revision class එකට join වෙන්න. හරිද? 20 21 හරිද? හරි. ඒක ලොකු වැඩක් අපි ඒක කරනවා. හරිද? හරි. අපි ආයෙත් යන වීඩියෝ එකෙන් හමු.